බොහොම ගෙවල් දොරවල් වල ඉඳන්ම කරන්ට පුළුවන් පුංචි කරුණු කාරණා කීපයක් තියෙනවා මේවට මිල මුදල් වියදම් වෙන්නේ නැහැ. මිනිස්සුන්ට පුළුවන් උදේ පාන්දර නැගිටපු ගමන් ගෙදර බොහොම අඩුයි. නැගිටපු ගමන් පුළුවන් තථාගතයන් වහන්සේට මේ බොහොම පුංචි වීදුරුවක් අරගෙන උන්වහන්සේට ඇල්ලතුර ටිකක් පූජා කරමු. පින් සිද්ධ වෙනවනේ පින්නතුනේ. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. උදේ පාන්දර වතුර වීදුරු අරගෙන බුදුහාමුදුරුවන්ට පූජා කරලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම මගේ බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරා. මේ ලෝකේ පෞද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තමයා මගේ තථාගත බුදුරජාණන් වහන්සේ. උදේ පාන්දර තථාගතයන් වහන්සේට පැන් ටික පූජා කරන ගෙදරක කලකෝලහල ඇතිවෙන්න වෙලාවක් නැහැ. මේවා අපේ තාත්තලා කරන්න ඕන වැඩ. එතකොට තමයි දරුවෝ ඒවා බලන්නේ. එතකොට තමයි මේ ගෙදර පවුලේ තෘප්තිය රඳා පවතින්නේ. ඕක හෙට ඉඳන් කරන්න. ඕක කරන්න පුළුවන්. ඕක බැරිකමද පින්නතුනි නොකරනකම. ඔකට විනාඩියක්වත් යන්නේ නැහැ. හැබැයි ආනිසංසය බොහොම ඉහළයි. ඒ වගේම අපේ හැමදෙරෝනේ දැන් සාමාන්‍යයෙන් ඔය වගේ දෙයකට යොමු වීම තුලම ඒ විනාඩිය දෙක කැපකිරීම තුලම සමස්ත ජීවිත කාලයත් මෙලවත් පරලොවත් වෙනස් වෙනවමනේ. ඔබතුමා කියන කතන්දරේ බොහොම පැහැදිලි සහ සත්‍යයි. ඒක ලොකු ආයෝජනයක්. ඒක ලොකු ආයෝජනය කොච්චරද කියලා කියනවා නම් තථාගතයන් වහන්සේට පැන් ටික පූජා කරනවා. ඒක දරුවෝ බලාගෙන ඉන්නවා. ඒක බිරිඳ බලාගෙන ඉන්නවා. පවුලේ සමාජිකයෙක් තමයි ඒක කරන්නේ. ඒ වගේ කටයුත්තක් සිද්ධ කරනකොට දැන් ඔබතුමා කිව්වේ පරලොවට වගේම මෙලොවටත් හේතු වෙනවා කියලා. මෙලොවදී සියලු දෙනාගේම සිත් සතන් පහන් වෙනවනේ. කටක් කරලා ශබ්ද කරලා වචනයක් කියන්න හිතෙන්නේ නැහැ කාටවත්. එතකොට ඒ පවුලේ සමගිය රඳා පවතිනවා. Tamanට පරලොවට හේතු වෙනවා. දැන් ඒ වගේ දේවල් පින්නතුනි අනුන් වෙනුවෙන්ද කරන්නේ Taman වෙනුවෙන්ද කරන්නේ. මෙන්න Taman වෙනුවෙන් කරගන්න දේවල්. ඊළඟට අපේ ගෙවල් වල උදේට කොහොමත් ආහාර පාන පිසිනවනේ. කෑම හදනවනේ. අපිට බැරිද පින්නතුනේ පොඩි පීරිසියක් අරගෙන සම්බෝලයි බතුයි හරි කමක් නැහැ. තථාගතයන් වහන්සේට බත් හැඳි භාගයක් විතර දාලා දාන ටිකක් පූජා කරගන්න. ඔකට විනාඩියක් යයි. අයමුතුෙන් ගාත කියන්න ඕනේ. ඔකට විනාඩියක් යයි. මෙන්න මේ තමන් වෙනුවෙන් කරගන්න දේවල්. ඕක පූජා කරලා ගෙදරින් එළියට බහිමු. කොච්චර පිං සිද්ධ වෙනවද මගේ බුදුහාමුදුරුවන්ට දාන ටික පූජා කරා කියන්නේ. දවල්ට අවශ්‍ය වෙන්නේ නැහැ. මිනිස්සු හරි කාර්ය බහුලයිනේ. කාර්ය බහුලයි. හැන්දෑවට බැරිද අපිට බුදුහාමුදුරුවන්ට ගිලම්පසට කහට කෝප්පයක් තියාගන්න. අපූර්වට කරන්න පුළුවන්. මේවා කරන්න ඕන පින්නතුනි අපේ දරුවොත් එක්ක. දරුවොත් එක්ක මේවා කරනකොට දරුවෝ අකුසලයට නොමගට නරක පැත්තට තමන්ගේ ජීවිතය හැඩගස්ව ගන්න එක නවතිනවා. අවුරුදු 7 8 ඉඳන් ගෙදරක පින්නතුනේ පැන් ටික පූජා කරන උදේට හැන්දෑවට අම්මයි තාත්තයි දරුවෝයි බුදුන් වඳිනවනේ. එතකොට කොච්චර සමගියක් තියෙනවද? අද අපේ කොච්චර අපේ රටේ ලංකාවේ පවුල් ප්‍රශ්න තියෙනවද? මම හිතන විදිහට සතියකට හරි මාසයකට හරි පවුල් 400ක් විතර දික්කසාත වෙනවා. කොහොම හරි අපේ හැමදෙරෝනේ විවාහ වෙනවට වඩා ප්‍රතිශතයක් අනිත් පැත්තට වැඩි. මේවා නවත්ත ගන්න පුළුවන්. ඔබතුමා සිහිපත් කරේ එළවදි මෙලවදිත් මේවා ඵල විපාක දෙන්න කර්ම කියලා. මෙලවදිම මේ වගේ ප්‍රතිඵල භුක්ති විඳින්න පුළුවන්. ඒ නිසා පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න මේක දෛනිකව සිද්ධ කරන්න. අවුරුදු 50ක් 60ක් යනකොට අපිට මතක් වෙන්නේ මොකක්ද? මම හැමදාම දැන් අවුරුදු 50ක් විතර බුදුහාමුදුරන්ට උදේට පැන් පූජා කරනවා. මතක් වුණත් ඇතිනේ. අවුරුදු 50ක් විතර බුදුහාමුදුරන්ට දාන ටික පූජා කරනවා. ඔච්චරයි පින්නතුනි අපිට මතක් වෙන්න කියලා දෙයකට තියෙන. මාසයකට දවසක් ගන්න අපිට බැරිද පින්නතුනේ අසරණ ළමයෙකුට එක කොපි පොතක් දෙන්න. එක කොපි පොතක්. සරියුත් මහ රහතන් වහන්සේ ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක.
එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. ආනිසංසය. මාසෙකට එක කොපි පොතක්. සිද්ධාලෙප්ප කුප්පියක් පෙනඩෝල් පෙති දෙකක්නේ. වයසක අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට පින් සිද්ධ වෙනවා. ඒ ඇසුරේ නිසුරේ හැදෙන දරුවෝ තමයි සත්පුරුෂෝ බවට පත් වෙන්නේ. සත්පුරුෂ වෙන්නේ. මේ අපේ රටේ වර්තමානයේ දරුවෝ පුදුම විදිහට නැන පිහිටවන්ට බලනවා. සංස්කෘත පඬිවරයෙක් කියනවා නච්චා දෙපි කව්පේ නං දංශ මශකාපහ. සුනක් පුච්ච මෙවරතං පණ්ඩිතං ධර්ම වර්ජිතං. පඬිවරයා කියන්නේ මේ ලෝකේ ඕන තරම් සත්තු ඉන්න ඕන තරම් සත්තුන්ට නගුට දෙනවා. හැබැයි ඒ නගුටෙන් සත්තුන්ට ප්‍රයෝජනක් තියෙනවා. පඬිවරයා අහනවා බල්ලට උගේ නගුටෙන් තියෙන ප්‍රයෝජනය මොකක්ද කියලා. පඬිවරයා කියනවා බල්ලට උගේ නගුටෙන් විලිවත් වහගන්න බෑ. ඒ වගේලු විනය සදාචාරය හික්මීම නැති දරුවෝ මේ ලෝකෙට බිහි වුණාම බල්ලට උගේ නගුටෙන් ප්‍රයෝජනයක් නැත්තේ යම්සේද ඒ දරුවන්ගෙන් මේ රටට සමාජයට ප්‍රතිඵලයක් නැහැ කියන එක. මේ කාරණා හොද්දට තේරුම් ගන්න ඕනේ. මෙහෙම දේශනා කරන්න හේතුව මොකක්ද? මම බොහෝ මහලු නිවාසවල ධර්ම දේශනා කරන්නට වඩිනවා. මම මේ වෙනකන් දැකලා නැහැ පින්නතුනේ දරුවෝ නැති අම්මලා තාත්තලා මහලු නිවාසවල ඉන්නවා. මහලු නිවාසවල ඉන්න හැම අම්මා කෙනෙකුටම තාත්තා කෙනෙකුටම දරුවෝ ඉන්නවා. ඛේද වාචකය මොකක්ද? නැන පිහිටවපු දරුවෝ අපි හැදුවා. හැබැයි ගුණ පිහිටවපු දරුවෝ හැදුවේ නැහැ. තර අවසර අපේ හැමෝටම ඒ කියන්නේ ඇත්තටම ඒ ඉන්න මහලු නිවාසවල ඉන්න අම්මලා තාත්තලාගේ දරුවොත් හරි ඉහළ තැන්වල ඉන්නයි නේ. ඔව් පැහැදිලිව. මම මේ ඒ කාරණේ සිහිපත් නොකර හිටියේ මම දෙවණියට කියන්නම් මට මේ වෙනකල් හම්බෙලා නැහැ දුප්පත් දරුවන්ගේ අම්මලා තාත්තලා. කොහොම හරි ඒ අය රැක බලා ගන්න. කොහොම හරි රැක බලා ගන්න. කොහොම හරි රැක බලා ගන්න. ඔබතුමා හරි දුප්පත් දරුවෝ කොහොම හරි රැක බලා ගන්න. හැබැයි හම්බෙලා තියෙන වැඩේ පුරම අර නැන පිහිටවන්න උත්සාහ කරපු උගන්න ගන්නට කියලා ජීවිත කාලෙම දරුවෝ වෙනුවෙන් නාස්ති කරපු අම්මලා තාත්තලා තමයි අවසානයේ ජීවිතයේ සඳහා සමේ මහලු මඩමක් තුල බොහොම දුක්ඛදායී විදිහට කාලය ගත කරන්නේ. මේ කරුණු කාරණා පින්නතුනේ සිහිපත් කර ගන්නකොටම අනිත් පැත්තෙන් අපි හිතන්න ඕන කාරණය තමයි මේ මනුෂ්‍ය ආත්ම භාවය ලබාගෙන දැන් අපි සාකච්ඡා කරන්න පින්නතුනේ මනුෂ්‍ය ආත්ම භාවය නැති වෙන සහ මේක පරිස්සම් කරගන්න විදිහ. මේක පරිස්සම් කරගන්න වෙන වැදගත් කාරණයක් තියෙනවා. මිනිස්සු කට පරිස්සම් කරගන්න ඕනේ. මනුෂ්‍ය ආත්ම භාවය රැක ගන්න නම් කට පරිස්සම් කරගන්න ඕනේ. අපි අර හොද්දටම දන්නව අහලා තියෙනවා කොක්කු දෙන්න ඉබ්බ උඩින් අරගෙන යන්න. පළවෙනි ඉබ්බ අරගෙන යනවනේ කොක්කු දෙන්න. 70ක් විතර යනකොට ඉබ්බ මොකද කරන්නේ? ඉබ්බ කියනවා මේ පල්ලා හිටපු මිනිස්සු වගේ ඔච්චම් කරනවා ඉබ්බටනේ. ඉබ්බේ කුඩි යනවා කියලා. ඊට පස්සේ ඉබ්බර මිනිස්සුන්ට දොස් කියනවා. ඉබ්බ වැටිලා මැරෙනවා. දෙවෙනි ඉබ්බත් ඒ විදිහටම අරගෙන යනවා. මේක බොහොම හරි අටලෝ දහම ගැන උගන්වන හරි අපූර්ව පාඩම. දෙවෙනි ඉබ්බ උඩින් අරගෙන යනකොට අයත් මිනිස්සු කෑ ගහනවා. ඉබ්බ තව ටිකක් අර කෝටුව හයියෙන් අල්ල ගන්නවා. 70ක් විතර ගිහිල්ලා ඉබ්බ අහනවා කොක්කුන්ගෙන් යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බත් වැටිලා මැරෙනවා. මිනිස්සු පුරුදු වෙන්න ඕන ජීවිතේ මේ නින්දාවෙදිත් ප්‍රශංසාවෙදිත් කට පරිස්සම් කරගන්න. මිනිස්සු නිරන්තරයෙන් හිතන්න ඕන කාරණයක් තමයි මම පිට කරන වචනේ කවුරු හරි හිතක් රිදෙයිද? කවුරු හරි මිනිස්සෙකුට අගතියක් සිද්ධ වෙයිද කියන එක මිනිස්සු නිරන්තරයෙන් කල්පනා කරන්න ඕනේ. මේ සතිය පිහිටවගෙන වැඩ කරනවා නම් අපේ පින්නතුන්ට බොහොම අපූර්වට පුළුවන් කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්භාවය මේක ආරක්ෂා කරගන්න. මේක ආරක්ෂා නොවන තව තැනක් තමයි මේවා හරි කනගාටුදායක පුවත් අපේ මේ බෞද්ධ රටේ උදේ හවා ඇහෙන මේ දවස් කීපය තුලත් අපේ පින්නතුන් දකින්න ඇති සමාජ මාධ්‍ය තුල අපේ දෙමව්පිය පාරවල් ගානේ දාලා ගිහිල්ලා තියෙනවා. තථාගතයන් වහන්සේ අම්මයි තාත්තයි බොහොම උත්තරීතර තැනක තියෙනවා. තථාගතයන් වහන්සේ අම්මයි තාත්තයි බොහොම උත්තරීතර තැනක තියෙනවා. දෙන තැන කොතනද කියනවා නම් පින්නතුනේ බුද්ධෝවිය මාතා බුද්ධෝවිය පිතා. මගෙන් පස්සේ කවුද ඉන්නේ? අම්මයි තාත්තයි.
ඒ අම්මා ගැන තථාගතයන් වහන්සේ එච්චරටම තක්සේරු කරන්න හේතුවක් තියෙනවා. එක අම්මගේ තාත්තගේ ආශිර්වාදය අද කාලේ දරුවන්ට ලැබෙන්නේ නැහැ. අම්මගේ තාත්තගේ ආශිර්වාදය දරුවන්ට ලැබෙන්නේ නැහැ. ඒකටත් හේතුවක් තියෙනවා. ඒ මොකද පින්නතුනේ? වර්තමාන සමාජයේ දරුවන්ට මෙච්චරටම අගතිගාමී වෙන්න හේතුව සහ දරුවෝ නොමගට යන්න හේතුව අම්මා තාත්තා දරුවන්ට ආශිර්වාද කරන්නේ නැහැ. කවනවා පොවනවා බලා ගන්නවා පරිස්සම් කරනවා ආශිර්වාද කරන්නේ. මොකද දරුවන්ට විශ්වාසයක් නැහැ අම්මගේ තාත්තගේ වචන ගැන. හැබැයි අපි පිළිගන්න ඕන කාරණයක් තමයි අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන් කියලා. අම්මා කිව්වොත් දරුවන්ට බුදු වෙන්නත් පුළුවන්. අර මතකද මාතු පෝසක ජාතක කතා වස්තුවේ නැව කැඩුනට පස්සේ අපේ බෝධිසත්වය අම්මා කරේ තියාගෙන ගව් 7ක් මහ මුහුදේ පීනගෙන එනවනේ. පීනගෙන ආවට පස්සේ අම්මා මොකද්ද කියන්නේ? අම්මා කියනවා පින්නතුනේ මගේ පුතා මතු බුදු වෙන්න ඕනේ. බුදු වෙනවා. ඒ බුදු වෙන්නත් බලපාන්නේ පින්නතුනේ අම්මගේ වචනය. අම්මා කිව්වේ බෝධිසත්වයන්ට බුදු වෙන්න ඕන කියලා බුද්ධත්වයේ ලබා ගත්තා. අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන්. මේ 21 වන සියවසේ මේ තාක්ෂණය කොච්චර දියුණුද කියනවා නම් මේ පප්පු කැවුතු අක්මා වකුගඩු ගලවලා හයි කරන කාලෙනේ. මේ අඟහරු වලට මිනිස්සු ඇතුව හෝ නැතුව යාන වාහන යනවා. මේ තාක්ෂණ එච්චරටම දියුණු. මේ විශ්වයක ජගතෙක් පහළ වුණාද පින්නතුනේ මේ අම්මා කරන හාස්කම කරන්ට. මොකක්ද පින්නතුනේ අම්මගේ හාස්කම? මේ ලේ ටික කිරි කරන එක. මේකේ හාස්කම තමයි අම්මගේ තනපුඩු ඇතුලේ තියෙන්නේ රතු පාට සිනිගඳ ගහන හරි අප්‍රසන්න දුගදහමන ලේ. හැබැයි මොන జగතද මොන විද්‍යාඥයාද කිව්වේ මේ රතු පාට සිනිගඳ ගහන මේ ලේ ටික සුදු පාට හරි ගුණයි හරි පෝෂණීයයි හරි රහයි මේ මට්ටමට පරිවර්තනය වෙන්නේ කොතනින්ද? මේකට මේ බොහොම නේ සෙන්ටිමීටර එකවත් පරතරයක් නැහැ. මේක හාස්කමක්. අපේ අම්මා කෙනෙකුට විතරක් සිද්ධ කරන්න පුළුවන් හාස්කමක්. තනපුඩුව ඇතුලේ ලේ තියෙන ඒක එළියට එනකොට අමුතුම පරිවර්තනයක්. මේක සමාජයේ තේරුම් ගන්න ඕනේ. විද්‍යාගාරයක මොන සංඝටක දාලවත් හදන්න බෑනේ. හදන්න බෑ. ඉතින් මේකට තමයි අර අම්මා බුදු වෙන්න ඕනේ කියලා කියන්නේ. මේක හොයාගත්ත කෙනෙකුත් නැහැනේ. අම්මගේ ලේ ටික කොහොමද කොතනින්ද කිරි වෙන්නේ කියලා. මේක අපේ අම්මලා කරන මම නැවතත් දේශනා කරන්නේ හාස්කම. එහෙම හාස්කමක් කරන්න පුළුවන් අම්මා කෙනෙකුට පුළුවන් නම් පින්නතුනේ බුදු බව ලබා ගන්නට නියත විවරණ දෙන්න අද සමාජයට බලපාපු ලොකු ඛේද වාචකයක් තමයි අපේ දරුවන්ට අම්මගේ තාත්තගේ ආශිර්වාදය හරියට හම්බෙන්නේ නැහැ. ඒ ආශිර්වාදය හරියට හම්බෙන්නේ නැති වෙන්නත් හේතුවක් තියෙනවා. ඒක මේ ආවට ගියාට ගන්න පුළුවන් එකක් නෙමෙයි. මට මතක හැටියට ලංකාවේ රජ කෙනෙක් හිටියා මේ මව්පිය උපස්ථානය බොහොම ඉහළින් සිද්ධ කරපු. අක්බෝ රජුරුව හරි ගජබා රජුරුව හරි. යුද්ධයට ගියත් අම්මා ඉන්න පැත්තට හැරිලා වඳිනවා. එච්චරටම අම්මා තාත්තා ගැන විශ්වාසයක් තිබ්බා. එච්චරටම අම්මා තාත්තගේ ආශිර්වාදය බලාපොරොත්තුවෙන් හිටියා. තථාගතයන් වහන්සේ දේශනා කරනවා පින්නතුනේ කොහොමද අම්මටයි තාත්තටයි සලකන්න ඕනේ. මම මේ කාරණේ මේ විශේෂ කරලා දේශනා කරන්නට හේතුව තමයි මම නිරන්තරයෙන් මහලු නිවාසවල ධර්ම දේශනාවලට වඩිනවා. ඒ වගේම එහෙන අදෝන කොහොම හරි මේ ධර්ම දේශනා තුලින් අපි නවත්ත ගන්න ඕනේ. අපි නවත්ත ගන්න ඕනේ. මොකද මේක හරි ඛේද වාචකයක් බවට පත් වෙලා තියෙන්නේ. තථාගතයන් වහන්සේ දේශනා කරනවා අම්මට තාත්තට සලකන්ටලු මේ උණු වතුර ටික උණු කරලා නාවන්ටලු. කවුද? අම්මයි තාත්තයි උණු වතුර ටික උණු කරලා නාවන්ටලු. සුවඳ තෙල් ගල්වන්ටලු. සම්බාහනය කරන්ටලු. සතුටු සාමීචයේ යෙදෙන්ටලු. පැද්දකුණු කරලා වන්දනා කරන්ටලු. මෙහෙම කරනකොට තමයි පින්නතුනේ අම්මට තාත්තට දරුවා ගැන හොඳ හැඟීමක් ඇති වෙන්නේ. එතකොට අම්මා දන්නේ නෑ අම්මගේ ලේ ටික කොහොමද කිරි උනේ කියලා. ඒ විදිහටම පින්නතුනේ මොකද වෙන්නේ? අම්මගේ හිතෙන් ආශිර්වාදයක් එළියට එනවා.
ඒක හරි විස්මිතයි. ඒ ආශිර්වාදය ලබා ගන්නට තැනට තමයි අපේ සමාජය අපේ දරුවෝ වැඩ කරන්න ඕන. එහෙම දරුවන්ගෙන් සැලකුම් ලබන්නට නම් අපේ අම්මලා තාත්තලා වග බලා ගන්න ඕන. අපි අර මුලින් දේශනා කරපු විදිහට ගෙදර බුදුන් වඳින එකෙන් පටන් ගමු. ගෙදර බුදුන් වඳින්නට පටන් ගමු. එතකොට දරුවෝ නොමගට යන්නේ නැහැ. මේ කරුණු කාරණා සියල්ලම අපේ පින්නතුන් ඔළුවේ ධාරණය කරගන්න ගම මේ අපි සාකච්ඡා කරන්නේ මේ කාලෙකින් ලැබිච්ච මනුෂ්‍ය ආත්ම භාවය බොහොම ඉක්මනට සහ නොදැනුවත්ව නාස්ති වෙන තැන්. තරහ අවසර අපේ හැමතුනේ දැන් ඔබ වහන්සේ මතු කරන තැනම සමහර දරුවෝම අපටත් යෝජනාවන් එක්කාසු කරන සමහර ඇතැම් අය ඉන්නේ විදේශ රටවල. අපට නිරන්තරයෙන් ජාතික නාලිකාව ජාතික රූපවාහිනිය සමගින් එක්කාසු වෙන. මගේ අම්මා අප්පච්චි මට ඉගැන්නුවා තමයි. හැබැයි මගේ අම්මා අප්පච්චි හරියට මේ භූමිකාවේ හිටියද කියලාත් මට සැකයක් තියෙනවා. කියන්නේ සංකාවක් තියෙනවා. සමහරලාට අපිට හිතෙන්න පුළුවන් අර ඔබ වහන්සේ කලින් සඳහන් කළා වගේ නැන විතරක් දුන්නා ಗುಣ දුන්නේ නැද්ද කියලා. එහෙමත් තියෙනවා. අම්මා අප්පච්චිගේ වගකීම් ටිකක් තියෙනවා. ඒ භූමිකාව හරිය නිසි විදිහට නොකරුවොත් දරුවන්ගෙන් මග හැරෙනවා. ඔය නිවාසවල සිටින්නේ අපේ හාමුදුරනේ එහෙම ಗುಣ විතරක් නැති වුණන් පස්සේ නැන බර විතරක් දුන්නු අයමත් වෙන්නත් පුළුවන් නේ. තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ යද්දිසං වපතේ බීජං තද්දිසං හරතේ ඵලං. මිනිසුන්ට ජීවිතේ කවදා හරි මේ නෙලා ගන්නට වෙන්නේ වපුරපුවා. ඔය වර්තමානයේ ඇහෙන තවත් එක ඛේදවාචකයක් තමයි හාමුදුරුවනේ මේ දරුවා කියන දේ අහන්නේ නැහැ කියන එක. පාඩම් කරන්නේ නැහැ කියන එක. අම්මට තාත්තට බොහොම ඉක්මනට මේ දෙස් දෙවොල් තියෙනවා. නොසරුප් වදනින් අම්මට තාත්තට ආමන්ත්‍රණය කරනවා. ඒකට හේතුව තමයි මනෝවිද්‍යාත්මක මේ ඔප්පු වෙලා තියෙන කාරණා. දරුවා කුසේ ඉන්නකොට අපේ තාත්තලා නොහොබිනා විදිහට හැසිරෙනවා. ඒ ගෙදර නිරන්තරයෙන්ම නොගැලපෙන වචන පාවිච්චි කරනවා. කුස තුල ඉන්නකොටම ඒ දරුවා පොඩි කාලේ ඉඳන් පෝෂණය වෙන්නේ වර්ධනය වෙන්නේ ශිෂ්ට සම්පන්න සමාජයක් ඇතුලේ නෙමෙයි. එතකොට ඒ දරුවා අර નિરાයාසයෙන්ම ගහේ කටු උල් කරන්න ඕනේ නැහැ කියලා කියනවනේ. ඒ විදිහටම තමයි ඒ දරුවා ජීවිතේ හැඩගස්ව ගන්න. මේ කරුණු ධාරණය කරගත යුත්තේ මේවා අවධාරණය කරගත යුත්තේ පින්නතුනේ මේ නැවතත් සිහිපත් කරන්නේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය මේ නොදැනුවත්ව නිවස තුල මිනිස්සු ඕන තරම් අපට කියන හාමුදුරුවනේ අපි කරන මේ පාපයක් නම් නැහැ. අපි අතින් සිද්ධ වෙන අකුසල කර්මයක් නම් නැහැ. ඇත්ත. මිනිස්සු පව් කරන්නේ නැතු ඇති. නමුත් අපේ මිනිස්සුන්ගේ හිත හරිම කැතයි. මිනිස්සු පුදුම විදිහට වෛර කරනවා. මිනිස්සු පුදුම විදිහට ඊර්ෂ්‍යා කරනවා. ගොඩක් අපේ පෙන්නතුන් කැමති නෑ සමහර උදවිය තව කෙනෙකුගේ දරුවෙක්වත් විභාගයකින්වත් සමත් වෙනවට. දැන් පෙන්නතුනි පහුගිය දවස්වල අර ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵලාව පාන්දර 3ට විතර අම්මා කෙනෙක් කෝල් එකක් ගන්නවා මට. මම මුලින්ුත් දේශනා කරා මිනිස්සු තමන්ගේ සැප සතුට තීරණය කරන්නේ අනුන් මත. මගෙන් අහනවා අම්මා තව දරුවෙකුගේ නමක් කියලා හාමුදුරුවනේ මේ ඒ දරුවාගේ ලකුණු දැනගන්න විදිහක් නැද්ද කියලා. අර දෙමව්පියගෙන් ඍජු අහන්නෙත් නැහැ. ඍජු අහන්නේ. ඒ මොකද ඒ අම්මට හරි සතුටුයි තමන්ගේ දරුවට වඩා ලකුණු අඩු නම්. ඒ අම්මට හරි දුකයි තමන්ගේ දරුවට වඩා දරුවගේ යාළුවා ලකුණු වැඩි නම්. මේ අවශ්‍යතාවය නෙමෙයි මේ තියෙන්නේ. මිනිස්සු පුදුම විදිහට ජීවිතේ ඔට්ටු වෙනවා ආශාවන් සන්තරපණය කරන්න. අපේ ආමතුරුනේ දැන් මෙච්චර බණත් අහනවා. දැන් ඉස්සර නම් මෙහෙම නාලිකා වලින් හැමදාම තිබුණෙත් නෑ. දැන් ගුවන් විදුලියෙන් රූපවාහිනියෙන් එතකොට අන්තර්ජාල මාධ්‍යෙන් හැම තැනකින්. හැබැයි ඉස්සර මිනිස්සු මෙහෙම නෑනේ. ඇයි මේ මිනිස්සු මෙච්චරම පන්සල් ආරාම හැම දෙයක්ම තියෙන රටක ලෝකයක විවෘත වූ තැනක ඉස්සර නැති දැන් මෙච්චරම මෙහෙම වෙලා තියෙන්නේ. තථාගතයන් වහන්සේ අපිට දේශනා කරනවා කරන්න මෙපා කියලා රස්සා 5ක් දේශනා කරනවා. කරන්න මෙපා කියලා. ඔය උන්වහන්සේ දේශනා කරනවා මේ ස්වදේශිකයන්ට විදේශීය භෝග පත්තියන් වෙන්නෙත් නෑ කියලා. ඔක කරුණු දෙකක්. අපි ඒ කරන්න එපා කියපු රස්සා 5න් එකක් තමයි වසවිස වෙළඳාම සහ පරිහරණය. ඔබතුමා මතක කරපු කාරණේ ඉස්සරහම නොවෙන්නත් දැන් මෙහෙම වෙන්නත් හේතුව. උන්වහන්සේ දේශනා කරා වස විස
වෙළඳාම සහ පරිහරණය කරන්න මෙපා කියලා. මට මතක විදිහට 1984 තමයි ලංකාවේ පළවෙනි වක්කඩ රෝගය මැදවච්චේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසෙන් හම්බෙන්නේ. ඒ වෙනකන් ඔය රජරට කියලා කියන්නේ බොහොම ශක්ති සම්පන්න මිනිස්සු හිටපු පැත්ත. ඇයි තථාගතයන් වහන්සේ මිනිස්සුන්ට දේශනා කරේ වසවිස වෙළඳාමයි පරිහරණය කරන්න එපා කියලා? මිනිස්සුන්ට මේවා පත්‍යයන් වෙන්නේ නැහැ. මිනිස්සු ලෙඩ වෙනවා හැම පැත්තෙම. කායිකවත් ලෙඩ වෙනවා, මානසිකවත් ලෙඩ වෙනවා. මිනිස්සුන්ගේ ස්නායු පද්ධතිය අක්‍රිය වෙනවා, මිනිස්සුන්ගේ සාර ධර්ම පිරිහෙනවා. ඉස්සර ඔබතුමා සඳහන් කරපු අපේ සමාජයේ ලංකාවේ පළවෙනි අධ්‍යාපන මධ්‍යස්ථානය කාලපාසාද පිරිවෙන. එහෙමනේ. දේවානම්පියතිස්ස රජු කාලපාසාද පිරිවෙන. ඒ තුලින් ගොඩ නැගිච්ච මේ බෞද්ධ සමාජ ක්‍රමය තුල තිබ්බ මේ බෞද්ධ අධ්‍යාපන ක්‍රමයක් තිබ්බ හොඳ බෞද්ධ අධ්‍යාපන ක්‍රමයක්. ඒ බෞද්ධ අධ්‍යාපන ක්‍රමයෙන් බිහිවෙච්ච විශ්මිත නිර්මාණ තමයි රුවන්වැලි සෑය හැදුවේ මේ සිරිබද්දන. රුවන්වැලි සෑය ඉංජිනේරුවා සිරිබද්දන. සිරිබද්දන ඉගෙන ගත්තේ කොහෙන්ද? එතකොට මොරටු විශ්වවිද්‍යාලෙ තිබ්බේ නැහැ. සිරිබද්දන ඉගෙන ගත්තේ පන්සලේ පිරිවෙනේ. අනේක හැදුනේ බෞද්ධ සමාජ ක්‍රමයක් එක්ක, බෞද්ධ ඉගැන්වීමත් එක්ක. ඊට පස්සේ අදටත් යෝදෑලේ බැස්ම හොයා ගන්න බෑනේ. එච්චර වාරි තාක්ෂණයක් තියෙන ඉංජිනේරුවෝ හැදුනේ කොහොමද? මේ බෞද්ධ අධ්‍යාපනය මේ අපේ පන්සල කේන්ද්‍ර කරගත් අධ්‍යාපන ක්‍රමය ඇතුළේ. ඒ කාලේ මිනිස්සු හරියට විශ්වාස කරා ධම්මෝහවේ රක්කති ධම්මචාරී. ඉස්සර අපේ ගම්වල අම්මලා තාත්තලා පින්නතුනේ වක්කඩෙන් වතුර බිව්වනේ. ඇලෙන් දොලෙන් වතුර ටික බිව්වනේ. මිනිස්සුන්ට මේ සදේශිකයන්ට සදේශීය දේවල් පත්‍යයන් වුණා හොඳට. හොඳට පත්‍යයන් වුණා. ඉස්සර වෛද්‍ය ක්‍රමය බල්ලෙක් කෑවත් අපේ ගංගෙවල් වල මුරුංගා ටිකක් තලලා තිබ්බේ. ඒක එතන මේවරයි. අද එහෙම කරන්න බෑ. අන්න තථාගත දේශනාවට පිටින් යන්න පටන් ගත්ත දා ඉඳන් මිනිස්සු කායිකවත් මානසිකවත් විවිධ විපර්යාසයන් වලට ලක් වුණා. විවිධ විපර්යාසයන් වලට ලක් වුණා. මේක නැවත ආපහු අපිට හරවන්න පුළුවන්. ආපහු හරවන්න පුළුවන්. එකම දේ තමයි සුනාත ධාරේත චරාත ධම්මේ. මිනිස්සු අහන්න ඕනේ. මිනිස්සු ධාරණය කරගන්න ඕනේ. ඒ විතරක් මදි. මිනිස්සු ඒ විදිහට හැසිරෙන්න ඕනේ. ඒ තුලින් පමණයි මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයට අර්ථයක් අරගෙන දෙන්න පුළුවන්. අරිය පරිශන සූත්‍රයේ තථාගතයන් වහන්සේ දේශනා කරපු අනාර්ය පාර්යේෂණේ වැදගත් එක කරුණක් තමයි අපි මෙතෙක් වෙලා පැහැදිලි කරන්නට යෙදුනේ, සාකච්ඡා කරන්නට යෙදුනේ. මිනිස්සු මේ දැන මේවා නැවත කරනවා. මිනිස්සු මේවා දැන පල්ලහැට වැටෙනවා. ජරා ධර්මය. මිනිස්සු හොඳටම දන්නවා පින්නතුනේ අපි ලෙඩ වෙනවා කියලා. මිනිස්සු හොඳටම දන්නවා. දැන් මිනිස්සු හොඳටම දන්නවා අපි ව්‍යාධියටපත් වෙනවා කියලා. ඕන තරම් අපේ පින්නතුන් දැකලා තියෙනවා අර බට ගහලා ඉන්න රෝගී. අපි පිරිත් කියන්ට යනකොට මේ බොහොම සංවේදී කාරණා මේවා. අර පිරිත් කියනකොට පිරිත් පැන් ජොග්ගුවක් තියෙනවානේ. සමහර ලෙඩ්ඩු ඉන්නවා පිරිත් පැන් ජොග්ගුව පෙන්නලා කියනවා පින්නතුනේ ඒක කටට වක් කරන්නලු. ඇයි? පිපාසාව. ඒක අපි දකිනවනේ. ජරාවට පත් වෙනවා, ව්‍යාධියට පත් වෙනවා කියලා අපි දකිනවා. හැබැයි කිසිම කෙනෙක් ඒකට සූදානම් වෙන්නේ නැහැ. තව කල් තියෙනවා කියලා හිතනවා. තව කල් තියෙනවා. මිනිස්සු වෙනස් වෙනවට වඩා පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. වෙනස් වෙනවට වඩා මිනිස්සු පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. මිනිස්සු පණ අදිනකොට කියනවා බොහෝ රෝගී දැන් ඉතින් කතා බහක් නැහැ, හුස්ම වැටෙනවා විතරයි කියලා. නෑ, හොඳට විඥාන ධාතුව වැඩ. හොඳට වැඩ. බඩගිනියනවා, තිබහයනවා. මිනිස්සු තේරුම් ගන්න ඕන මේ බණ කියන මටත් පොදුයි, බණ අහන ඇත්තන්ටත් පොදුයි. මොකක්ද? අපිට කවදා හරි බඩගින්නේ මැරෙන්න වෙනවා. අපිට කවදා හරි සා පිපාසාවෙන් මැරෙන්න වෙනවා. කවදා හරි නොයෙක් කායික නොයෙක් මානසික වේදනා විඳිමින් විඳගෙන අවසාන මරණ මංචකයේ ලොවයි මෙලොවයි දෝලණය වෙන තැනටපත් වෙන්න සිද්ධ වෙනවා. මේ කරුණු කාරණා මිනිස්සු මුලින් හිතන්න ඕනේ. අදාද ඒ මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ. මේ මරණය කියන එක පින්නතුනේ
මං බණ කියනකොට මං මැරෙන්නටත් පුළුවන්. බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්නටත් පුළුවන්. මේ කාරණේ මිනිස්සු මුලින් තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන මේකට නේද අපි අනුන් එක්ක වාද විවාද කරන්නේ. මේ ටිකට නේද අපි අනුන්ට වෛර කරන්නේ. මේ ටිකට නේද අපි අනුන්ට දෙස් දෙවොල් තියන්නේ. මේ බොහොම පුංචි කාලයට නේද අපි අනුන් එක ගැටෙන්නේ. අනුන් තරහ කරගන්නේ. වෛරය, ක්‍රෝධය, ද්වේෂය තුලින් අපි ජීවත් වෙන්න උත්සාහ කරන්නේ. මෙන්න මේ කරුණු ටික අවබෝධ කරගන්න පුළුවන් නම් මේ පුංචි කාලය ඇතුළතදී අර්ථවත් මනුස්ස ජීවිතයක් ගෙවලා මිනිසුන්ට පුළුවන් තෘප්තියෙන් මේක අතහැරලා දාලා හැපැත්තට යන්න. මම මෙහෙම දේශනා කරන එකේ අවසාන අවස්ථාව තමයි පින්නතුනි මරණ මංචකයේ එළවයි මෙලවයි දොහලණය වෙනකොට තථාගතයන් වහන්සේ දේශනා කරනවානේ මේ චිත්තක්ෂණයක් ඇතුළත මරණ භය මිනිස්සුන්ට ඇති වෙනවා කියලා. බොහොම පුංචි කාලයක් ඇතුළත. ඒ මරණ භය ඒක කොහොමද අපි වැළඳගන්නේ? ඒක කොහොමද අපි දරාගන්නේ? මිනිස්සු ඕන තරම් කියනවා මේ ඉන්නකොට මැරෙන ටිකටනේ. ඒක බොහොම සැහැල්ලුවෙන් කියනවා. ඒ වුණාට පෙන්නතුනේ මේ මරණය කියන එක එච්චර සැහැල්ලුවෙන් වැළඳ ගන්න පුළුවන් එකක් නෙමෙයි. අපේ පින්නතුන්ට අපි හොඳටම දන්නවා ගෙදරින් ගිහිල්ලා ඔය කියන්නේ නිදි පොළ මාරු වුණාම නිින්ද යන්නේ නැහැ කියලා. නේ මගේ කාමරේ, මගේ ඇඳ, මගේ ඇඳුම. එතකොට ඒ ටික නැතුව එක දවසක් ජීවත් වෙන්න බැරි අපි මැරෙනවා කියලා මතක් වුණා. දරුවෝ ටික දාලා යනවා කියලා, අම්මා තාත්තා නැති වෙනවා කියලා මතක් වුණා. ඒ විතරක් නෙමෙයි දැන් එහා පැත්ත පේනවනේ. එහා පැත්ත පේනවනේ. ධම්මික උපාසක මහත්තයාට හාමුදුරුවෝ ටික එකහුවෙලා පිරිත් ටික කියනකොට ධම්මික උපාසකට එහා පැත්ත පෙනුණා. පෙනිච්ච නිසා ධම්මික උපාසක බොහොම සතුටින් මේ ලෝකය අතහැරලා දාලා යන්න ගියා. දිව්‍ය ලෝකවලින් විමාන වලින් ඇවිල්ලා ධම්මික උපාසකට කතා කරා. ඒ මොකද ධම්මික උපාසක ගති ලක්ෂණ වලින් ප්‍රතිමන්ඩිතව ජීවත් වෙච්ච හින්දා. ඒකෙම අනිත් පැත්ත තමයි එහෙම නොවුනොත් අපිට එහා පැත්තේ පේන්නේ කළු චිත්‍රයක්. අපිට එහා පැත්තේ පේන්නේ හරි වේදනාකාරී ආත්මයක්. එතකොට වේදනාකාරී ආත්මය වැළඳ ගන්න මේක හරි අපි පහසුවෙන් අතාරින්නේ. එතකොට තමයි තථාගතයන් වහන්සේ පැහැදිලි කරේ අත්තාහි අත්තනෝ නැති. තමන්ට තමන්වත් නැති කල අපිට කරන්න පුළුවන් දෙයක් නැහැ. කරපුවා සිහිපත් කර කර විඳවනවා මිසක් කල් පින්නතුනේ ඒක හරි අප්‍රසන්න වේදනාවක්. මරණ මංචකයේ ලොවයි මෙලොවයි දොහලණය වෙනකොට තනියම විඳවනවා කියලා කියන්නේ ඒක හරි අප්‍රසන්න වේදනාවක්. ඒකට මුලින් සූදානම් වෙන්න තමයි මරණානුස්සතිය දේශනා කරේ. මරණානුස්සති කමඨහන බොහොම වැදගත්. අරිය පරේෂණ පුරාවටම තථාගතයන් වහන්සේ දේශනා කරේ අනාර්ය පරේෂණයෙන් පස්සේ කොහොමද මේ ඉපදෙන එකට අපි සූදානම් වෙන්නේ? කොහොමද ජරාවටපත් වෙන එකට අපි සූදානම් වෙන්නේ? පින්නතුනේ ඒකට යොදා ගන්න ඕන අඩිතාලම තමයි අර කටවහරට කියනවා නේද? කිරිබොන කාලේ බත් කන්න සූදානම් වෙන්න එපා කියලා. කිරිබොන කාලේ බත් කන්න සූදානම් වෙන්න එපා. මේක බොහොම මේ අනුපිළිවෙලට යන්න ඕන ගමන. අපේ පවතින සමාජ ක්‍රමයක් එක්ක මේක අපි ගෙදරින් පටන් ගමු. මේක ගෙදරින් පටන් ගමු. කවදාවත් දරුවෙකුටවත් මේ නම කියලා කතා කරන්න එපා පින්නතුනේ. කතා කරන්න කටපුරා මගේ දුවේ මගේ පුතේ කියලා. මේක මේ ආදරයත් එක්ක කරන්න ඕනේ ගනුදෙනුව. ආදරයත් එක්ක කරන්න ඕනේ. ඉස්සර අම්මා අප්පච්චි එහෙම කතා කළෙත් නැහැනේ අපේ හැමදෙරුනේ නේ. ඉස්සර මගේ පුතේ මගේ දුවේ තව විශේෂණ පද දාලා ඒ ළඟට කතා කළා. දැන් වෙනස් වෙලා. සමාජ ක්‍රමයක් එක්ක මේ අලුත් પરම්පරාවට ආමන්ත්‍රණය කරන්න ඕන විදිය හරි වෙනස්. මේ අලුත් પરම්පරාව ඒව වැළඳ ගන්න විදිහත් හරි වෙනස්. බොහොම සංවේදී දායක සිද්ධිය අපිට නිරන්තරයෙන් ඇහෙනවා. ඉස්සර ගුරුවරු දඬුවම් කරපු විදිය. ඉස්සර අම්මා තාත්තා දඬුවම් කරපු විදිය. අද ඕන තරම් ඔබතුමාලගේ නාලිකාවල ප්‍රවෘත්ති වලට කියනවානේ ජංගම දුරකථනය පාවිච්චි කරන්න එපා කිව්වා කියලා දරුවා බෙල්ල වල දාගන්නවා. ඒ දරුවන්ට ඉස්සර විදියට ආමන්ත්‍රණය කරොත් එහෙම ඒක ලොකු ඛේදවාචකයෙන් තමයි ඉවර වෙන්නේ. මේ අලුත් પરම්පරාවට ආමන්ත්‍රණය කරන්න ඕන විදිහක් තියෙනවා. මම විශ්වාස කරන විදිහට ඒ විදිහ තමයි ආදරය විතරයි.
දරුවෝ පුදුම විදිහට ආදරය කරනවා. ඒ නිසා අපේ අම්මලා තාත්තලා මේක ගෙදරින් පටන් ගන්න. තථාගතයන් වහන්සේට මම මූලිකව සිහිපත් කරනවා. පෑන් ටික පූජා කරන එකේ ඉඳන් දරුවෝ සම්බන්ධ කරගන්න. ඊට පස්සේ දාන ටික පූජා කරන්න දරුවෝ සම්බන්ධ කරගන්න. අම්මයි තාත්තයි දරුවෝ ටිකයි හැන්දෑවි ගෙදර එකට බුදුන් වඳින්න. වෙන කිසිම දෙයක් කරන්න ඕනේ. ඔය ටික ගෙදර කරමුකෝ. මේක සත්පුරුෂ පින්නතුන් හෙට ඉඳන්ම පටන් ගන්න. හෙට ඉඳන් පටන් ගන්න. මේවා කරන්න පුළුවන් දේවල් මිසක් කරන්න බැරි දේවල් නෙමෙයි අපි නොකර හිටියට. ඔතනදි තර්කයක් එන්න පුළුවන් අපේ හාමුදුරුවනේ අපේ තාත්තා ඉන්නේ දුර බැහැ. එන්නේ මාසෙකට සැරයක් සතියකට සැරයක් කියලා. හැබැයි එන දවසේ පුළුවන් නේ. තථාගතයන් වහන්සේ දේශනා කරන්නේම මිනිස්සුන්ට අපමාදව මත පදන් අප්‍රමාදී වෙන්න මං පැහැදිලි කරේ දහවල් කාලේ බුද්ධ පූජාව තියන්න ඕනේ නැහැ කියලා කිව්වේ. දහවල්ට ගෙදර මිනිස්සු නැහැ. දවල්ට බොහෝ අපේ ගෙවල් වල උයනවා බොහොම අඩුයිනේ. ඔය උදේට උයපු මොකක් හරිම්නේ දවල්ට එක්කහු කරලා කන්නේ. ඒ නිසා ඒක ප්‍රායෝගික වෙන්න ඕනේ. කරන්නට පුළුවන් තැනදී කරනවා විනා මේ නොකරන තැන්වලට හේතු අල්ලගෙන ඔට්ටු වෙන්න නරකයි. මොකද මං මෙහෙම දේශනා කරන්නට හේතුව අවසානයේ විඳින්ට ගත්තහම මේ විඳවන්ට ගත්තහම මේක අපි තනියම කරන්න එපයි. මේකේ කටුකත්වය අපි තනියම භුක්ති විඳින්න එපයි. දරුවෝ උස්මහත් වෙන්න දරුවන්ට හරියන්න දරුවෝ ඉහළට යන්න බුදුමා සඳහන් කරපු මතු කරපු කාරණේ අම්මයි තාත්තයි තනි වෙනවා. දරුවන්ට හරියන්න මේ ලෝකේ තනි වෙන්නේ කවුද? අම්මයි තාත්තයි. දරුවෝ විදේශගත වෙලා ඉන්නවා. අපි ඕන තරම් අහලා තියෙනවානේ අම්මා තාත්තා ගෙදර තනියම මෙරිලා සමහර විට දවස් කීපයකට පස්සේ තමයි මලකඳ හම්බෙන්නේ. ඒක තමයි කියන්නේ. අවසානයේ දරුවෝ වෙනුවෙන් ජීවිතේ අනුන් වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් අනුන් වෙනුවෙන් තමන්ගේ සැප සතුට තීරණය කරලා ඉවරලා අවසානයේ මරණ මංචකයට ගියාට පස්සේ අර තමන් කරපුවා පිළිබඳ අතිශය කලකිරීමකින් මිනිස්සු ඉන්නවා. තමන් කරපුවා පිළිබඳ බොහොම කලකිරීමෙන් මිනිස්සු කාලය ගත කරනවා. එහෙම කලකිරීමෙන් කාලය ගත කරලා බොහොම ශෝකජනක විදිහට දුක්ඛාන්තයකින් මේක ඉවර කරලා දානවා. දුක්ඛාන්තයකින් මිනිස්සු තමන්ගේ ජීවිතේ යනවා. අවසානයේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවයේ තෘප්තියෙන් මැරෙන්නවත් හම්බෙන්නේ නැහැ. තෘප්තියෙන් මැරෙන්නවත් හම්බෙන්නේ නැහැ. මරණ මංචකේ එළොවයි මෙලොවයි දෝලණය වෙනකොට කවුද ඉන්නේ? අනුන් වෙනුවෙන් සැප සතුට තීරණය කරපු අපි, අනුන් වෙනුවෙන් ගෙවල් දොරවල් හදපු අපි, අනුන් වෙනුවෙන් තමන්ගේ ආධ්‍යාත්මය නාස්ති කරගත්ත අපි තථාගතයන් වහන්සේ දේශනා කරනවන්නේ පින්නතුනේ මරණ මංචකේ ලොවයි මෙලොවයි දෝලණය වෙනකොට පුත්තා මත්ති ධනම් මත්ති තිබාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධන. අපිට අපිවත් නැති වෙනවා. මරණානුස්සති කමඨහන් දේශනාවේ තථාගතයන් වහන්සේ බොහොම පැහැදිලිව දේශනා කරනවා. ඔත්පොළ වෙලා ඉන්නකොට එළවයි මෙලොවයි දෝලණය වෙනකොට මිනිස්සු පුදුම විදිහට අසරණ වෙනවා. එතකොට කිසිම කෙනෙක් තමන්ගේ ශක්තියට තමන්ගේ හෙවණැල්ලට නැහැ. ඒක තේරුම් ගන්නට තමයි උන්වහන්සේ මරණානුස්සතිය දේශනා කරේ ජීවත් වෙලා ඉන්න කාලය තුල. මිනිස්සුන්ට පුළුවන් නම් මේ කාරණේ ජීවත් වෙලා ඉන්නකොට තේරුම් ගන්නට. මිනිස්සු අතින් සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය බොහොම ස්වල්පයි. මේ කාරණය දැකපු මනුෂ්‍ය ආත්ම භාවයේ දුර්ලභකම දැකපු ශ්‍රීනාශ්‍රවයන් වහන්සේලා, මහා රහතන් වහන්සේලා, බෝධිසත්වයෝ, බුදුවරු මේක කොච්චර අපූර්වට පරිස්සම් කරාද? මෙහෙම දේශනා කරන්නේ මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තියෙන දුර්ලභකම නිසාමයි. එක වචනකින්වත් සංසාරයේ දිග්ගස්ස ගන්න හොඳ නැහැ. දැන් බලන්න වචනක තියෙන බරපතලකම කොච්චරද කියනවා නම් පින්නතුනේ අම්බපාලිය ගණිකාවක්. අම්බපාලිය කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදිලා හිටියා. අම්බපාලිය කල්ප 30ක් ගණිකාවක් වෙලා උපදින්න හේතුව තථාගතයන් වහන්සේ දේශනා කරනවා. එක ආත්මික අම්බපාලිය මෙහෙණින්නාංශ නමක් වෙලා හිටියේ. චෛත්‍යයක් ප්‍රදක්ෂිනා කරනවා රහත් මෙහෙණින් වහන්සේලා සමග. චෛත්‍ය ප්‍රදක්ෂිනා කරනකොට අම්බපාලියට කලින් රහත් මෙහෙණින් වහන්සේ නමක් ප්‍රදක්ෂිනා කරා අසනීපයි වයසයි.
මෙහෙණින්නාන්සේගේ කටේ තිබ්බ සෙම ගුලියක් අසනීපේ මත සෑමලුවට වැටෙනවා. අම්බපාලිය අරහන්තවාදී මෙහෙණින්නාන්සේට දෝෂාරෝපණය කරනවා. අකුසලය එක වචනයයි. කල්ප 30ක් පින්නතුනි ගණිකාවක් වෙලා ඉපදුනේ. කල්ප 30ක් අම්බපාලියගේ වචනයක් අකුසලයක් වෙච්ච නිසා කල්ප 30ක් සසර දිග්ගැස්සුණා. ඒකේ අනිත් පැත්ත මණිකාර කුළුපගතිස්ස හාමුදුරුව වචනේ පරිස්සම් කරපු හැටි. මණිකාර කුළුපගතිස්ස හාමුදුරුවන්ට තිබ්බා අපේ බෞද්ධ පින්නතුන් මේ කතන්දරය හොඳට දන්නවා. මස්වැද්දා මණික් කරුවා ලේ තිබ්බ අතින්ම මණික ගන්නවනේ. ගිජුලිහිණිය මණික ගිලිනවා. ගිජුලිහිණිය මණික ගිලිනවා. ගිජුලිහිණිය මණික ගිලිනවා මණිකාර කුළුපගතිස්ස හාමුදුරුවෝ දැක්කා. මණික් කරුවා කුළුපගතිස්ස හාමුදුරුවන්ට තාඩන පීඩණයට භාජනය කරලා අහනවා කොයි මණික? හැබැයි කුළුපගතිස්ස හාමුදුරුවෝ දැක්කත් කියන්නේ ගිජුලිහිණිය මණික ගිල්ලා කියලා. හේතුව නිතින්ම මස්වැද්දා මොකද කරන්නේ? ගිජුලිහිණිය මරණ. ඒ තමන්ගේ වචනයක් නිසා ප්‍රාණඝාතය සිද්ධ වෙනවා. වචනයක් පරිස්සම් කරගත්ත හැටි සංසාර දිග්ගස ගන්නේ නැතුව. හේතුව තමයි පින්නතුනේ අප බොහොම කාලෙකින් මිනිස්සු වෙලා උත්පත්තිය ලබන්නේ. බොහොම කාලෙකින්. ආනන්ද හාමුදුරුවෝ තථාගතයන් වහන්සේගෙන් අහනවා බුදුහාමුදුරුවනේ මේ මිනිස්සු වෙලා උපදින එක ගැන තේරෙන විදිහට බණ ටිකක් කියන්න. ඊට පස්සේ තථාගතයන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරන්නේ ආනන්ද මේ මහ පොළොවට උන්වහන්සේ නියපොත්ත ගහලා වැලි ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුවන්ට පෙන්නනවනේ. වැඩිපුරම ආනන්ද වැලි කොහෙද තියෙන්නේ? මහ පොළොවේද මගේ ඇඟිල්ලද? බුදුහාමුදුරුවනේ මහ පොළොවේ වැලි වැඩි. එහෙනම් ආනන්ද මහ පොළොවට ඇඟිල්ල ගහලා වැලි ටිකක් ගත්තාම රැඳෙන්නේ කොච්චරක්ද? ඒ වගේ බොහොම සල්පයක් තමයි මිනිස්සු වෙලා උපදින්නේ. තථාගතයන් වහන්සේ නැවත දේශනා කරනවා. ආනන්ද මේ මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි තියෙන අරුමය. අරුමය තමයි සත්පුරුෂ පින්නතුනේ මෙන්න මේ විදිහට අපි ඉපදිලා ඉන්නේ. ඔයත්තන්ට බණ ටික අහන්න පුළුවන්. කෑම ටික කන්න පුළුවන්. ඇවිදින්න පුළුවන්. යන්න එන්න පුළුවන්. මේ ධර්ම ශ්‍රවණය කරන්නට තරම් සුදුසු පරිසරයක් තියෙනවා. එතකොට තථාගතයන් වහන්සේ දේශනා කරනවා මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි අරුමය. දැන් අපේ පින්නතුන් දන්නවා ඔබතුමත් දන්නවා ඇති මෙතන රාජගිරි හන්දියේ තියෙන වික්ටෝරියා අබ්බගත නිවාසය. සහ ලංකාව හැම තැනම තියෙනවා. ඒ පින්නතුනුත් අපිත් ඉපදුන එකම විදිහට එකම ක්‍රමයට. නමුත් සමහර අවුරුදු 30 35 පැනපු උදවිය ඉන්නවා උත්පත්තියේ ඉඳන් මැදක් උඩ. ඒ අවුරුදු 35ටම මහ පොළොවේ පය ගහලා නැහැ. එහෙමනේ. ඒ අවුරුදු 35ටම බත් කටක් අතින් අනලා කාලා නැහැ. ඒ අවුරුදු 35ටම පන්සලක් හාමුදුරු කෙනෙක් කළුද්ද සුදුද කියලාවත් දැකලා නැහැ. දැන් අපේ පින්නතුන් තීරණය කරන්න ඕනේ ඒ ඇත්තෝ දිහා බලලා අපි දිහා බලලා අපිට මොකක්ද තියෙන අඩුපාඩු? අපිට මොකක්ද තියෙන අඩුපාඩු? සහ අපි මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයෙන් ගත්ත වැඩේ මොකක්ද? මොකද පින්නතුනි මෙහෙම දේශනා කරන්නේ අපි ඊළඟට මිනිස්සු වෙලා උපදීද නැද්ද කියන එක හරිය අවිනිශ්චිතයි. මේවා බුදුවරු දේශනා කරන්නේ. උන්වහන්සේලා මෙහෙම දේශනා කරන්නේ මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තියෙන අතිශය දුර්ලභකම නිසාමයි. අතිශය දුර්ලභකම නිසාමයි. ඒ නිසා සත්පුරුෂ පින්නත් සියලු දෙනාම කල්පනා කර ගන්න ඕනේ කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල නිරන්තරයෙන් සිද්ධ කරන අකුසල අපි ඕන තරම් අපිට ඇහෙන්න තියෙනවා පේන්න තියෙනවා. මම මෙහෙම දේශනා කරන්නේ මේ වගේ තියෙන බරපතලකම පේතවත්වයෙන් බොහොම පැහැදිලිව ගම්මේ වෙන නිසා. මිනිස්සු ඕන තරම් කියනවා නේද අර අපි ඉස්සර හැම විඳවන්න ඕන කියලා තරහකාරයන්ට එහෙම ඕන තරම් කියනවා. එතකොට අපි දැකලා තියෙනවා සමහරක් අපේ අම්මලාට හම්බෙන්නේ අසනීප වෙච්ච අබ්බගාත වෙච්ච ළමයි. දැන් කවුරු ඉස්සර හැදලා ළමයි විඳවන්නේ? අපි ඉස්සර හැමනේ විඳවන්නේ. හිතන්ටකො පින්නතුනේ අසනීප ළමෙක් ඉන්න ගෙදරක් ගන්න. ඒ අම්මට තාත්තට සැනසීමක් නැහැ. ඒ අම්මා තාත්තා විඳවන්නේ කවුරු ඉස්සරහද? ළමයි ඉස්සරහ. ළමයා විඳවන්නේ කවුරු ඉස්සරහද? අම්මා තාත්තා ඉස්සරහ.
සත්පුරුෂ පින්නතුනි සංසාරේ කවදාවත් අදිෂ්ඨාන කර ගන්න ඕනේ කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. මේ මනුෂ්‍ය ආත්ම භාවයේ නාස්ති වෙන්න පුළුවන්. කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්නේ නැහැ කියලා අදිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට විපතක් සිද්ධ කරන්නේ නැහැ කියලා අදිෂ්ඨාන කරගන්න. එහෙම අදිෂ්ඨාන කරගෙන ජීවත් වෙනකොට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ දුර්ලභ මනුෂ්‍යාත්ම භාවයේ ප්‍රතිඵල භුක්ති විඳින්න. මිනිස්සු කල්පනා කරන්න පුළුවන්, පින්නතුන් හිතන්න පුළුවන්, එහෙනම් හාමුදුරුවනේ කොහොමද මිනිසත් භවෙන් වැඩක් ගන්න? ප්‍රශ්නේ අරකනම් උත්තරෙත් අපිට තියෙන්න බැහැ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය අනුන් වෙනුවෙන් කැප කරලා, අනුන් වෙනුවෙන් වියදම් කරලා, අනුන් වෙනුවෙන් මහන්සි වෙලා, අනුන් වෙනුවෙන් ක්‍රෝධ කරලා, අනුන් වෙනුවෙන් වෛර කරලා, අනුන් වෙනුවෙන් ද්වේෂ කරලා මිනිස්සු නිකන් නිස්කාරණේ මැරිලා යනවා. තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ මම මේ අවසාන වශයෙන් හොද්දට සිහිපත් කරගන්න. පුබ්බහාසි පුබ්බබාසි පුරුදු වෙන්න. කවුරු හරි දැක්කහම හොද්දට hina වෙන්න. කවුරු හරි දැක්කහම හොද්දට කතා කරන්න. මේ කාරණේ මතු කරනකොට කියයි හාමුදුරුවනේ එයත්වත් එක්ක hina වුණාට කතා කරාට එයත් අපිත් එක්ක hina වෙන්නේ නැහැ නේ කියලා. hina නොවෙන එක කාගේ වැඩක්ද? එයාගේ වැඩ. ඒක අනුන්ගේ වැඩක්. ඒක එයාගේ වැඩක්. කතා නොකරන එක අනුන්ගේ වැඩක්. කතා කරන එක අපේ වැඩක්. කරණීය මෙත්තනේ. කරන්ට මෛත්‍රී. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචනං කංච කිසිවෙකුට වෛර නොකරේවා. අවමන් නොකරේවා. ඒක වඩන්න. මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. මිනිස්සු දෙන්නේ මිනිස්සු ළඟ තියෙන ඒවා. අර ජර්මනියෙන් තාප්පේ ගැහුවට පස්සේ උතුරු පැත්තේ මිනිස්සු අතු ගාලා මොකද කරේ? කුණු ටික දැම්මත් දකුණු පැත්තට. දකුණු පැත්තේ මිනිස්සු මොකද කරේ? එළවලු පළතුරු ටික කඩලා එහා පැත්තේ තාප්පේ එල්ලලා බෝඩ් එකක් ගහනවා. අපි දෙන්නේ අපි ළඟ තියෙනවා. කුණු තියෙන මිනිස්සු පින්නතුනේ කුණු දෙනවා. හොඳ ගති ගුණ තියෙන මිනිස්සු හොඳ ගති ගුණ දෙනවා. කවදාවත් මේ කාලෙකින් ලබාගත් මනුෂ්‍යාත්ම භාවයේ තුල කිසි කෙනෙකුට වෛරයක්, ක්‍රෝධයක්, ද්වේෂයක් ඇති වෙන විදිහට එකදු වචනයක්වත් පිට කරන්න එපා. එහෙම පිට කරන්නේ වෛරය, ක්‍රෝධය, ද්වේෂය තමන් තුල තියෙන මිනිස්සු. හොඳ සත්පුරුෂයෙක් විදිහට ජීවත් වෙන්න. තථාගත දහම මේ නාලිකාවලින් උදේ හවස ඕන තරම් හරි අපූර්වට ප්‍රචාරණය කරනවා බොහොම සංවිධානාත්මකව සහ පිළිවෙලට. අපේ පින්නතුන්ට තියෙන gedara ඉඳන් බණ ටික අහන්න. ඒ ටික ධාරණය කරගන්න. ඒ විදිහට හැසිරෙන්න. ඒ නිසා සත්පුරුෂ පින්නතුනේ මේ ධර්ම දේශනාව පුරාවටම සාකච්ඡා කරන්නට යෙදුනේ මිනිස්සු වෙලා උපදිනවා. ඒකෙන් Tamanට කොහොමද ප්‍රයෝජනයක් වෙන විදිහට ජීවත් වෙන්නේ කියන කාරණයක් අනුන්ට වෙනුවෙන් ජීවත් වෙන අපි තුලින් මේ මනුෂ්‍ය ආත්ම භාවයේ නාස්ති වෙන්නේ කොහොමද කියන කාරණයක් තමයි අපි ධර්ම දේශනාව පුරාවට සාකච්ඡා කරන්නට යෙදුනේ.